සුබ දවසක්. අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඔයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් ලෙසන් එකට. ඉතින් අද සූදානම් වෙලා ඉන්නේ ඔයාලගේ එදිනෙදා භාවිතයට අත්‍යවශ්‍ය වන ඊටාම වැදගත් ඉංග්‍රීසි වාක්‍ය කීපයක් කියලා දෙන්න. ඉතින් මේ හැම වාක්‍යයකම ව්‍යාකරණ කොටස් සහ එදිනෙදා භාවිතයට අත්‍යවශ්‍ය වන ස්පෝකන් ඉංග්ලිෂ් වාක්‍ය අන්තර්ගත වෙනවා. ඒතර මේ වීඩියෝ එකකින් මම බලාපොරොත්තු වෙන දේ තමයි ස්පෝකන් ඉංග්ලිෂ් සහ grammar කියන කොටස් දෙකම මේ වාක්‍ය වලින් කවර් වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ වාක්‍යවල කර්තෘ සහ ක්‍රියාව වෙනස් කරලා ඔයාලට ඕන තරම් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. හරි. අපි එහෙනම් තවත් වෙලාව අරගන්න නැතුව ගිහිලා බලමු මම තෝරගෙන තියෙන පළවෙනිම වාක්‍ය මොකක්ද කියලා. ඔයා මාත් එක්ක විහිළු කරනවද? දැන් මේ වගේ දෙයක් ඔයාලට ඉංග්‍රීසි වලින් අහන්න වෙන අවස්ථා ඕන තරම් නෝ. ඒ කියන්නේ හිතන්නකෝ කවුරු හරි ඔයාලට කරන්න බැරි දෙයක් කියනවා. එතකොට අපි අහනවා මේ මාත් එක්ක විහිළු කරනවද කියලා අපි සිංහලෙන් අහන්නේ. දැන් ඔන්න ඕක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? දැන් ඔයාලා ගොඩක් දෙනෙක් පාවිච්චි කරන එක තමයි are you joking me කියලා අහන්නත් පුළුවන්. හැබැයි වැඩි පාවිච්චි කරන්නේ නැහැ ගොඩක් දෙනෙක්. නමුත් මම ඔයාලට කියලා දෙනවා අපිට මේ ඒ අදහසම මෙන්න මෙහෙම අහන්න පුළුවන්. are you kidding me? are you kidding me? මාත් එක්ක විහිළු කරනවද? are you kidding me? හරි. අපි යමු අද දවසේ දෙවෙනියට මම තෝරගෙන තියෙන වාක්‍යය. එයා කණ්ණාඩි දානවා. ඒ කියන්නේ මම මේ මෙතන අදහස් කරන්නේ කෙනෙක් පුරුද්දක් විදිහට කණ්ණාඩි දාන කෙනෙක් ඉන්නවා. අන්න එයාගෙන තමයි අපි කියන්නේ එයා කණ්ණාඩි දාන කෙනෙක්. එයා කණ්ණාඩි දානවා. දැන් මෙතන දානවා කියලා සිංහලෙන් ක්‍රියාපදයේ තිබ්බ කියලා අපි දානවට කියන්නේ put නේ. හැබැයි ඉංග්‍රීසි වලදී අපි put කියන ක්‍රියාපදය මෙතනට භාවිතා කරන්න බෑ. අපි මෙතනට භාවිතා කරන ක්‍රියාපදේ තමයි wear කියන එක. ඒ කියන්නේ කණ්ණාඩි පළඳිනවා, ඇඳුමක් අඳිනවා කියන ක්‍රියාපදේ තමයි අපි මේකටත් ගන්නෙ. එතකොට එයා කණ්ණාඩි දානවා. කියන්නේ පුරුද්දක් විදියට කණ්ණාඩි දාන කෙනෙක්නේ. අපිට එතකොට අර සරල වර්තමාන කාලයෙන් අපිට මේ වාක්‍ය කියන්න පුළුවන්. එතකොට අපිට මේ වාක්‍ය he wear කියන එකට s එකක් එක්කව කරගන්නවා. මොකද he කියන එක ඒකවචන වෙනකොට ක්‍රියාපදයේ ඒක වචනින් තියන්න ඕනේ. එතකොට අපි ඒක s එකක් එක්කව කරගන්නවා ක්‍රියාපදයට. එතකොට අපිට මේ සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම කියන්න පුළුවන්. He wears glasses. He wears glasses. හරි. අපි යමු අංක 3ට. අධික මාර්ග තදබදයක් තියෙනවා. දැන් මාර්ග තදබදයට අපිට ඉංග්‍රීසි වලින් කොහොමද කියන්න පුළුවන්? traffic. ඒක ඔයාලා දන්නවනේ traffic. එතකොට අධික මාර්ග තදබදයක්. too much traffic අන්න එහෙමයි ඉංග්‍රීසි වලින් too much traffic. එතකොට there is කියලා අපිට මුලින් ගන්න ඕනේ. අර තියනවා කියන අර්ථය ගන්න there is කියලා අරගන්න ඕනේ. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය කියන්න පුළුවන් there is too much traffic. there is too much traffic. ගොඩක් traffic එකක් තියෙනවා. අධික මාර්ග තදබදයක් තියෙනවා. there is too much traffic. හරි. අපි යමු අංක 4ට. මම ඇඳලා බලන්නද කියන මොකක් හරි ඇඳුමක් ඇඳලා බලන්නද කියලා අපි කඩේදී හරි මොකක් හරි කවුරු හරි යාළුවෙක් දෙන ඇඳුමක් හරි අපි නිකන් අහනවා මේක ඇඳලා බලන්නද කියලා. එතකොට ඇඳලා බලනවට අපිට හොඳ phrasal verb එකක් තියෙනවා try on කියලා. try on. එතකොට අපිට මේ සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම කියන්න පුළුවන්. can I try it on? can I try it on? මේ try කියලා තිබ්බා කියලා එකකින් අර උත්සාහ කරනවා කියන එක නෙමෙයි අදහස් කරන්නේ. ඇඳලා බලන්නද කියලා. එතකොට මොකද try on කියන්නේ phrasal verb එක. ඒ කියන්නේ මොකක් හරි ඇඳුමක් හරි මොකක් හරි දෙයක් අපි බලනවා අපිට ඇඟට fit වෙනවද හොඳද නැද්ද කියලා බලන එකට තමයි අපි මේ කරන්න හදන්නේ. එතකොට අපිට මේ සම්පූර්ණ වාක්‍ය can I try it on කියලා අපිට හදන්න පුළුවන්. එතකොට සංවාදෙදී can I try it on? can I try it on? මම මේක ඇඳලා බලන්නද? can I try it on? හරි. අපි යමු අංක 5ට. එයා සියදිවි හානි කරගත්තා. දැන් සියදිවි හානි කර ගන්නවට හොඳ ෆ්‍රේස් එකක් තියෙනවා. අපිට කියන්න පුළුවන් commit suicide. commit suicide. මේ වගේ දෙයක් දැනගන්න ඕනේ කියන්න. මොකද සමහර වෙලාවට මෙහෙම දේවල් ලංකාවේ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා සියදිවි හානි කර ගන්නවට කියන්නේ commit suicide. එතකොට මෙයා අතීත කාලෙන්නේ වෙලා තියෙන්නේ. එතකොට අපිට මේක අතීත කාලයේ වාක්‍යයක් විදිහට තමයි කියන්න ඕනේ. එතකොට committed suicide කියලා තමයි එන්නේ. අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම කියන්න පුළුවන්. He committed suicide. He committed suicide. එයා සියදිවි හානි කරගත්තා. He committed suicide. හරි.
අපි යමු අංක 6ට. කොහොමද මට ඔයාට උදව් කරන්න පුළුවන්? කොහොමද මම ඔයාට උදව් කරන්නේ? දැන් මෙන්න මේ වගේ වාක්‍යයක් ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ හිතන්නකෝ අපි කඩේට යනවා ඇඳුමක් ගන්න. අනේ ඇඳුමක් ගන්න ගියාම අපි ඇඳුමක් බල ඉද්දි එතන ඉන්න සේල්ස් පර්සන් එතන ඉන්නේ වැඩ කරන කෙනෙක් ඇවිල්ලා අපෙන් මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. දැන් සිංහලෙන් නම් අහන්නේ නැහැ. ගොඩක් ඉංග්‍රීසි කතා කරන අය මේ වගේ නිතරම පාවිච්චි කරන මේ මොකද ලංකාවේ සංස්කෘතියේ වැඩි මේක භාවිතා වෙන්නේ නැහැ. සමහර කඩවල් වලට ගියාම මේව අහන්න පුළුවන්. එතකොට දැන් කොහොමද අපි මේ වගේ දෙයක් අහන්නේ? කියන්නේ අපි බොහොම විනීතව අපේ කස්ටමර්ගෙන් අපි අහනවා කොහොමද මහත්මයා ඔයාට මොකක්ද ඕනේ මොනවද කියලා අපෙන් අහන එක තමයි දැන් මේ වැදගත් විදියට අහන්න යන්නේ. ඒකට මේ වගේ ප්‍රශ්නයක් මෙන්න මෙහෙම අහන්න පුළුවන්. How may I help you? How may I help you? Hello sir, how may I help you? අන්න එහෙම අහන්න පුළුවන් අපි කඩේට බඩුවක් ගන්න අරගන්න ගියාම මේක හොඳ වාක්‍යයක්. මොකද මේ වගේ දැනගන්න ඕනේ. මොකද මේ වගේ ඔයාලා ඉංග්‍රීසි කතා කරනකොට අනිවාර්යයෙන්ම ඔයාලගෙන් අහන්න පුළුවන්. කියන්නේ ඔයාලා මොකක් හරි බඩුවක් තෝර ඉද්දි බල ඉද්දි කෙනෙක් ඇවිල්ලා සහයෝගය දෙන්න තමයි ඔහොම දෙයක් අහන්නේ. හරි. අපි යමු 7 වෙනි උදාහරණ වාක්‍යයට. ඒක වේදනාකාරීද? දැන් වේදනාකාරී නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් painful. වේදනාකාරී කියන්නේ painful. එතකොට painful කියන එක ඇවිල්ලා නාම විශේෂණයක්. ඒ කියන්නේ adjective එක. එතකොට දැන් අපි මේ වගේ ප්‍රශ්නයක් අහනකොට දැන් හිතමුකෝ අපි වේදනාකාරී. ඒක වේදනාකාරී නම් it is painful කියලානේ අපි ඉංග්‍රීසි වලින් කියන්නේ. it is painful. දැන් මේක අපි අහන්නේ ප්‍රශ්නයක්. එතකොට අර is කියන ක්‍රියාපදය මුලට එන්න ඕනේ. එතකොට අපිට මේ වාක්‍ය මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Is it painful? Is it painful? කමාරු දෙයක රිදෙනවා දෙයක වේදනාකාරී දන්න එක තමයි ඕකෙන් අහන්නේ. හරි. අපි යමු 8 වෙනි උදාහරණ වාක්‍යයට. ඇයි ඔයා රස්සාවෙන් අස් වෙන්නේ? ඒ කියන්නේ හිතන්නකෝ කෙනෙක් ළඟදිම ජොබ් එකකින් අස් වෙන්න යනවා. අපි යාගෙන් අහනවා ඇයි ඔයා ජොබ් එකකින් අස් වෙන්න යන්නේ? ඇයි ඔයා ජොබ් එකකින් අස් වෙන්නේ? අස් වෙනවට කියන ක්‍රියාපදය මොකක්ද? ඔයාලගේ resign කියලා. මෙතන resign කියන ක්‍රියාපදය දාලා අහනවට වැඩිය අපිට හොඳ ලස්සන ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. දැන් leave කියන ක්‍රියාපදය ඔයාලා දන්නවා ඔයාලා ඉගෙනගෙන තියෙන්නේ පිටත් වෙනවා නම් අපි leave කියලා කියනවා. නමුත් මෙතන ජොබ් එකෙන් අස් වෙනකොටත් අපිට leave කියන ක්‍රියාපදයම පාවිච්චි කරන්න පුළුවන්. ඒකට ඇයි ඔයාගේ රස්සාවෙන් අස් වෙන්නේ කියන එක අපිට අහන්න පුළුවන්. Why are you leaving your job? Why are you leaving your job? ඇයි ඔයාගේ රස්සාවෙන් අස් වෙන්න හදන්නේ? Why are you leaving your job? ඒක තමයි මේකෙන් අදහස්. මේක ලස්සනයි මෙහෙම අහන එක resign කියන වචනේ පාවිච්චි කරනවට වඩා. හරි. අපි යමු අංක 9ට. පොඩි විවේකයක් ගන්න. දැන් පොඩි විවේකයක් ගන්න කියන එකෙන් මම මේ අදහස් කරන්නේ හිතන්නකෝ කෙනෙක් දිගට වැඩ කළා ටිකක් මහන්සි වගේ කියනවා ටිකක් පොඩි ටිකක් විවේකයක් ගන්න. අන්න ඒ අර්ථය. දැන් අපි හිතමු අපි මොකක් හරි ක්ලාස් එකක් කර ඉන්න වෙලාවක අපි එහෙම නැත්නම් මොකක් හරි වැඩක් කර ඉන්න වෙලාවක එක දිගට වැඩේ කළා ඒකේ එතන ඉන්න සුපර්වයිසර් කියනවා පොඩි විවේකයක් ගන්න කියලා. එතකොට අපි කියන්නේ take a break කියලා. take a break. හැබැයි මෙතන take a break කියන එක නෙමෙයි මම මේ අදහස් කරන්නේ. කියන්නේ මොකක් හරි දෙයක් කර ඉන්න අතරතුරේදී ඇවිල්ලා කියන දේ නෙමෙයි. කෙනෙක්ට මහන්සි වෙලා ඉන්න අතරතුරේදී අපි කියනවා පොඩි නිින්දක් දාන්න, පොඩි rest එකක් ගන්න. අන්න ඕක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් get some rest, get some rest, get some rest. එතකොට get some rest කියන්නේ කෙනෙක් මහන්සි වෙලා ඉන්න වෙලාවක අපිට පොඩි නිින්දක් දාන්න කියන එක තමයි ඔයකින් මම අදහස් කරන්නේ. හැබැයි මොකක් හරි වැඩක් කර ඉද්දි පොඩි తాවකාලික විවේකයක් ගන්න අපිට take a break කියලා. පොඩි වෙනසක් තියෙනවා අවස්ථා දෙකක්. හැබැයි සිංහලෙන් නම් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ එකම වාක්‍ය. හරි අපි යමු අංක 10ට. මට ටිකක් අසනීපයි. කියන්නේ මම අදහස් කරන්නේ මට ඇඟට හොඳ මදි. මේ ගොඩක් ක්‍රම තියෙනවා කියන්න. මම ඔයාලා වැඩි කියන්නේ නැති ක්‍රමයක් තමයි මම හැමතිස්සෙම ඔයාලට කියලා දෙන්න හදන්නේ. feeling well
feel well කියන්නේ හොඳට දැනෙනවා නම් කියන්නේ feel well නේ. අපි දැන් ඔක නැත යන අර්ථයෙන් අපිට මෙන්න මෙහෙම කියනවා. I am not feeling well. කියන්නේ මට ඇඟට එච්චර හරි නෑ මට මේ fit නෑ කියන්නේ. ටික අසනීප ගතියක් තියෙනවා කියන එක තමයි I am not feeling well කියන එකකින් අදහස් කරන්නේ. මේවා වලට එදිනෙදා භාවිතයට හොඳ වාක්‍ය. ඒකට මට ටිකක් අසනීප ගතියක් තියෙනවා. කොහොමද කියන්නේ? I am not feeling well. I am not feeling well. හරි. අපි යමු අංක 11ට. ඔයා ඔයාගේ තීරණය ගැන දුක් වෙයි. දැන් දුක් වෙනවට මොකද්ද ක්‍රියාපදේ? අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් regret කියලා. regret. දන්නේ නැති අය ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම දැනගත යුතු ක්‍රියාපදයක් regret. ඔයාගේ තීරණය නම් කොහොමද කියන්නේ? ඔයාගේ තීරණයට අපිට කියන්න පුළුවන් your decision. your decision. දැන් මේකෙන් මම සිංහලෙන් අදහස් කරලා තියෙන අනාගත කාලේ ඔයාගේ තීරණය ගැන දුක් වෙයි. එතකොට will කියන එක එන්න ඕනේ. will. එතකොට අපිට මේ සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම හදන්න පුළුවන්. You will regret your decision. You will regret your decision. ඔයාගේ තීරණය ගැන දුක් වෙයි. You will regret your decision. හරි. අපි යමු අංක 12ට. ඔහු කොච්චර වේලාසනින් නැගිටිනවද? කෙනෙක් ඉන්නවා එයා සාමාන්‍යයෙන් කොච්චර වේලාසනින් එයා නැගිටිනවද කියලා අපි ඔය සිංහලෙන් අහන්නේ. දැන් කොච්චර වේලාසනින් කොහොමද අපිට අහන්න පුළුවන්? How early අන්න එහෙමයි අහන්නේ. How early. ඊට පස්සේ සරල වර්තමාන කාලයෙන් අහන මොකද එයා සාමාන්‍යයෙන් කොහොමද නැගිටින්නේ කියලා අපි ඔය අහන්නේ. එතකොට අපිට මේක අහන්න පුළුවන් how early does he wake up? How early does he wake up? එතකොට සංවාදයකදී වලට මෙන්න මේව අහන්න පුළුවන්. How early does he wake up? How early does he wake up? හරි මේවා ඉතින් හොඳ වාක්‍ය තියෙන ප්‍රශ්නේ සමහර ඒවා මේවා ගොඩක් ලේසි වාක්‍ය. ඇත්තටම ඉංග්‍රීසි කියන්නේ මීටත් වැඩිය සංකීර්ණ දේවල් ගොඩක් තියෙනවා. මේ වගේ පොඩි දෙයක් ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන්කම තිබිය යුතුමයි. ඉතින් ඒකයි මේවා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේවා අමාරුයි කියලා හිතන්න එපා. මොකද ඔයාලට confidently කියන්නේ විශ්වාසයෙන් මේ වගේ ප්‍රශ්නයක් අහන්න බෑ. ඒක නැත්ත කතාව. ඉතින් ඒකයි මේ වගේ ගොඩක් පුරුදු කරන්න. ඉතින් මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයාලට ප්‍රායෝගිකව පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි යමු අංක 13ට. ඔයාගේ කාර් එක විකුණන්නද හදන්නේ? කොහොමද අහන්නේ මේ ප්‍රශ්නේ? දැන් කෙනෙක් ඉන්නවා කියනවා ඔයා කාර් එක විකුණන්නද හදන්නේ? හදන්නේ. දැන් මේ හදන්නේ කියන එක අපි අර ඔයාගේ කාර් එක විකුණන්නද උත්සාහ කරන්නේ කියලා තමයි අපි ඉංග්‍රීසි වලින් අහන්නේ. ඒත් අපිට මේක අහන්න පුළුවන් are you trying to කියන පැටර්න් එක දාලා. are you trying to කියන්නේ ඔයා දෙයක් කරන්න මේක එහෙම දෙයක් කරන්නද හදන්නේ කියලා තමයි අහනවා. කාර් එක විකුණන්නද හදන්නේ? are you trying to විකුණනවට කියන්නේ මොකක්ද? sell. එතකොට ඔයාගේ කාර් එක නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් your car කියලා. your car. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Are you trying to sell your car? Are you trying to sell your car? ඔයාගේ කාර් එක විකුණන්නද හදන්නේ? Are you trying to sell your car? හරි. අපි යමු අංක 14ට. ඔයාට කාමර කීයක් ඕනේද? දැන් මේ වගේ ප්‍රශ්නයක් අපෙන් අහන්න පුළුවන්. හිතන්නකෝ අපි යාළුවෝ කට්ටියක් එක්ක ට්‍රිප් එකක් ගිහිල්ලා කොහේ හොටෙල් එකක හරි ගෙස්ට් හවුස් එකක හරි අපි නවතින්න හදනවා. ඊට අපි ගිහිල්ලා එතන ඉන්නකොට අපෙන් අහන්න පුළුවන් කාමර කීයක් ඕනේද කියලා. එහෙම නැත්නම් අපි ගෙස්ට් හවුස් එකක් කරනවා නම් අපි කොහේ හරි වැඩ කරනවා නම් සුද්ධ කට්ටියක් ඇවිල්ලා අපෙන් නවතින්න අහනකොට අපිට අහන්න වෙනවා මේ වගේ ප්‍රශ්නයක්. කාමර කීයක්? කොහොමද ඔක අපි ඉංග්‍රීසි වලින් අහන්නේ? how many rooms කියලා තමයි අපි අහන්න ඕනේ. දැන් how much කියලා එහෙම අහන්න බෑ. මොකද ගණන් කරන්න පුළුවන් නේ. එතකොට අපිට මේක මෙන්න මේ ප්‍රශ්නේ මෙන්න මෙහෙමයි අහන්නේ. how many rooms do you need? How many rooms do you need? අපිට කාමර කීයක් ඕනේද? How many rooms do you need? හරි. අපි යමු අංක 15ට. ඔයා කොයි ටීම් එකටද සපෝට් කරන්නේ? කොයි ටීම් එකටද? ඒ කියන්නේ ටීම් දෙකක් තියෙනවා. ඒ ටීම් දෙකෙන් කොයි එකද කියලා තමයි අපි අහන්නේ. එතකොට what team කියලා අපි අහන්නේ නැහැ. මොකද දෙකක් වගේ තිබිලා ඒකෙන් කොයි එකද කියලා අහද්දී අපි which team කියලා තමයි ඉංග්‍රීසි වලින් අහන්න ඕනේ. which team. එතකොට සපෝට්ම තමයි. එතකොට which team do you support? Okay? which team do you support? ඔයා කොයි ටීම් එකටද සපෝට් කරන්නේ? which team do you support? කොයි ටීම් එකටද සහයෝගය දක්වන්නේ? අන්න ඒකයි ඔකෙන් මම අදහස් කරන්නේ. හරි. අපි යමු අංක 16ට.
මට මගේ પાස්පෝර්ට් එක ගේන්න අමතක වුණා. දැන් අමතක වෙනවට අපි ඉංග්‍රීසි වලින් කියනවා forget කියලා. forget. දැන් මේක ඇවිල්ලා අතීත කාලෙන් කියන්න ඕන වාක්‍යයක්. අමතක වුණා. අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් forgot කියලා. forget එකේ අතීත කාලේ තමයි forgot. එතකොට මගේ પાස්පෝර්ට් එක නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් my passport. ගේනවට ඉංග්‍රීසි වලින් කියන්නේ bring. එතකොට I forgot to bring my passport. I forgot to bring my passport. forgot to bring my passport. මට මගේ પાස්පෝර්ට් එක ගේන්න අමතක වුණා. හරි. අපි යමු අංක 17ට. ඔයා දන්නවද එයා ඉංග්‍රීසි කතා කරනවද නැද්ද කියලා? ඔයා දන්නවද? කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? Do you know? Do you know? එයා ඉංග්‍රීසි කතා කරනවද නැද්ද කියලා? Do you know? අපිට හොඳ සම්බන්ධක පදයක් තියෙනවා. අපිට whether හරි if හරි දාන්න පුළුවන්. මම දන්නවා if එක වැඩිපුර භාවිතා වෙන්නේ කොයි මේ ඔව්ද නැද්ද? යනවද නැද්ද? යා ඉංග්‍රීසි කතා කරනවද නැද්ද? අන්න එතකොට අපි whether කියන එක දානවට වඩා if කියන එක තමයි අපිට වැදගත් වෙන්නේ. එතකොට do you know if she speaks English? Okay? හැබැයි or not කියලා කැමති නම් දාන්න පුළුවන් නැත්නම් නොදා ඉන්න පුළුවන්. Do you know if she speaks English or not? එහෙම අහන්නත් පුළුවන්. එහෙම නැත්නම් do you know if she speaks English? Do you know if she speaks English? හරි. අපි යමු අංක 18ට. මට එයාට කතා කරන්න හිතෙන්නේ නැහැ. මට හිතෙන්නේ නැහැ. මම ගන්නලා තියෙනවා මේ රටාව. මට හිතෙන්නේ නැහැ. අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I don't feel. I don't feel like. I don't feel like. feel like කියලා දාලා ක්‍රියාපදයට ing එකව කරගන්න ඕනේ. එතකොට I don't feel like talking to him. I don't feel like talking to him. එයාට කතා කරන්න හිතෙන්නේ නැහැ. I don't feel like talking to him. හරි. අපි යමු 19 වෙනි උදාහරණ වාක්‍යයට. මේ පෙට්ටිය කොච්චර බරද? දැන් කොච්චර බරද? දැන් බරයි නම් heavy. කොච්චර බරද කියලා කොහොමද අහන්නේ? How heavy කියලා තමයි අපි ඉංග්‍රීසි වලින් අහන්නේ. How heavy. එතකොට මේ පෙට්ටිය නම් this box. This box. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම අහන්න පුළුවන්. How heavy is this box? මේ පෙට්ටිය කොච්චර බරද? How heavy is this box? මේ පෙට්ටිය කොච්චර බරද? හරි. ඉතින් මේ වගේ ඒවා ප්‍රැක්ටිස් කරන්න මේවා හොඳ වාක්‍ය. ඒවා ඔයාලට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරනකොට අත්‍යවශ්‍ය වෙනවම තමයි. හරි. අපි යමු අද දවසේ අවසාන වශයෙන් මම තෝරගෙන තියෙන වාක්‍යයට. ඔයා හිතන්නේ එයා කොහෙද නතර වෙන්නේ? දැන් එයා කොහෙද නතර වෙන්නේ? දැන් නතර වෙන්නේ නම් stay. එතකොට ඔයා හිතන්නේ do you think නේ? ඔයා හිතන්නේ do you think? දැන් ප්‍රශ්නයක් නෑනේ. do you think? කොහෙද? where. එතකොට where කියන එකෙන් තමයි අපි වාක්‍ය පටන් ගන්න ඕනේ. Where do you think he will stay? Where do you think he will stay? එතකොට සංවාදයකදී ඔයාලට මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Where do you think he will stay? Where do you think he will stay? හරි. එතකොට දැන් අද ඉගෙන ගත්ත වැදගත් ප්‍රායෝගික අත්‍යවශ්‍ය ඔයගලන්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඉංග්‍රීසි වාක්‍ය කීපයක්. ඉතින් මේවා හොඳින් ගෙදර ඉන්නකොට පුරුදු පුහුණු වෙන්න පුළුවන් නම් ඉංග්‍රීසි ටික විතරක් ලියාගෙන කොලයක ලියලා ප්‍රැක්ටිස් කරන්න. මොකද සමහරවිට නිකන් කියවනවට වැඩිය නිකන් මේක දිහා බලන් ඉන්නවට වැඩිය ලියාගත්තොත් Tamanට ඒක මතක තියෙන ප්‍රමාණය වැඩි. මතක හිටින්න තියෙන වාරව ගණන වැඩි. එතකොට ලියාගත්තොත් ආයි දවසක ওই වාක්‍ය ටිකම නිකන් ඉංග්‍රීසි එක පොඩ්ඩක් කියවන්න පුළුවන්. මොකද දැන් සිංහල තේරුම් මම කියලා දෙලානේ තියෙන්නේ ඉංග්‍රීසි එක නිකන් කියවගෙන යන්න තියෙන්නේ. ඔටෝමැටිකලි Tamanට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. මොකද ඉංග්‍රීසි කතා කරන අයගේ තියෙන රහසක් තමයි ඒගොල්ලෝ නිතරම කියවනවා. ඒතර මේ වාක්‍ය කොයි හරි පොතක ලියාගෙන කියවනවා කියන්නේ අර කියවන කෙනෙක්ගේ තියෙන ඉෆෙක්ට් එක හා සමානයි ඔයාලට එන්නේ. ඒතකොට අනිවාර්යෙන්ම ඉංග්‍රීසි පුළුවන් වෙනවා. හරි අපි මේ වගේම හොඳ වීඩියෝ එකකින් තව දවස් කීපයකින් ඔයාලව හම්බෙන්න වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි.